PE කාණ්ඩයේ මේ Toyota KDH 200 van එක ලීසින් එකක් තියෙනවා දැනට. ඔයාට ලීසින් එක ගෙවාගෙන යන්න මේ වෑන් එක දෙනවා. මේ වාහනය ගැන විස්තරයක් මම මේ වීඩියෝ එකේදී කතා කරනවා. ඔයා වීඩියෝ එක අවසන් වෙනතුරු නරඹන්න. හිමිකරුගේ දුරකථන අංකය වීඩියෝ එක අවසානයේ සඳහන් කරලා තියෙනවා. ඔයාට වාහනය ගැන සහ ලීසින් එක ගැන වැඩි විස්තර දැනගන්න පුළුවන්. ඔයාගෙත් ඉතාම ඉක්මනින් විකුණා ගැනීමට තියෙන ඉඩමක්, නිවසක්, වාහනයක්, භාණ්ඩයක් හෝ සේවාවක් ගැන වීඩියෝ වෙළඳ දැන්වීමක් නිර්මාණය කර ප්‍රචාරය කරගන්න පුළුවන්. වගකීමක් ඇතුව වීඩියෝ වෙළඳ දැන්වීමක් නිර්මාණය කර ගැනීමට රජයේ ලියාපදිංචි පොඩිමල්ලි ඇඩ්වර්ටයිසිං ආයතනයට කතා කරන්න. වැඩි විස්තර සඳහා www.podimalli.lk web අඩවියට හෝ podimalli.lk app එකට පිවිසෙන්න. ඔබගේ පහසුව වෙනුවෙන් පහත ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක් සහ දුරකථන අංකය සඳහන් කරලා තියෙනවා. කොළඹ තියෙන මේ KDH 200 van එක 2006 අවුරුද්ද ඔටෝ ඩීසල් කිසිම අඩුපාඩුවක් නැතුව කම්පැනි තත්ත්වයෙන්ම ඔරිජිනල් තත්ත්වයෙන් මේ වාහනය තියෙනවා. පොත්පත් ඉතාමත්ම නිරවුල් 100%ක් සුපිරි ධාවනය. ඉතා හදිසි අවශ්‍යතාවයක් නිසා මේ වාහනය ලීසින් එකත් සමගම විකුණනවා. මේ හිමිකරු අතට ඉල්ලන්නේ 43,75,000ක්. ඔයාට ලීසින් වාරික තියෙනවා 59ක් 2,15,000 ගානේ. ඔයාට අවශ්‍ය තවත් වැඩි විස්තර සියලු දේ දැනගන්න මම හිමිකරුගේ දුරකථන අංකය සඳහන් කරන්නම්. 076 570 84 53 076 570 84 53 කතා කරලා ලීසින් එක ගැන සහ වාහනය ගැන අවශ්‍ය සියලු විස්තර දැනගන්න. ඔයාට පහසු ගෙවීමේ ක්‍රමයට හෝ ඉතා මිල අඩුවට හොඳ වාහනයක් සොයාගන්න දිනපතා ප්‍රයෝජනවත් වීඩියෝ නරඹන්න නිශාන් ඔටෝ YouTube නාලිකාව සබ්ස්ක්‍රයිබ් කරගන්න. ඔයාට ගොඩක් ස්තුතියි.